අද වීඩියෝ එක කතා කරමු. ඔයා මුලින් දැක්කා වගේ වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. කොහොමද යාළුවනේ? ඔයාව අදත් සාදරයෙන් පිළිගන්නවා TechMart එකේ YouTube channel එකෙන් එන්න තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් මම විදුවර මනිෂ. ඉතින් මගේ channel එක ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ tech පිළිබඳ වීඩියෝස් සහ unboxing videos. ඉතින් අද වීඩියෝ එක කතා කරන්න ලෑස්තිලා ඉන්නේ කොහොමද අර ඔයා මුලින් දැක්කා වගේ FF ඔයාලගේ account එකේ එහෙම නැත්නම් ඕනම profile picture එක TikTok girl කෙනෙක් නටන විදිහට හදාගන්න කියලා. ඉතින් මෙන්න මේ වීඩියෝ එක ඔයාලට ඉස්සෙල්ම download කරගන්න පුළුවන්. ඔයාගේ TikTok application එක තියෙනවා නම් ඔයාලට ඒකට ගිහලා download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් TikTok application එක install කරලා මම ඒකත් කියලා දෙන්නම් ඊළඟට. ඉතින් ඉස්සෙල්ලා මම මේ විදිහට TikTok application එක මගේ on කරගන්නවා. ඉතින් මේ විදිහට මම search icon එකට ගිහිල්ලා දෙනැති මෙන්න මේ විදිහට 0.7 කියලා වල search කරගන්න. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහේ මේ පිටට channel එකක් මේ TikTok channel එක. ඉතින් මෙන්න මේකේ තමයි මේක තියෙන්නේ. ඉතින් ඔයාලට මේ විදිහට පල්ලෙහාට එද්දි ඔයාලා බලා ගන්න පුළුවන් මේ top like කියලා මෙන්න මේ විදිහට වීඩියෝ එකක් තියෙනවා. මේක ඔයාලට එක සැරයක් click කරන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න මේ මෙතන 3 dots වැටලා තියෙනවා ඉන්නේ. එන්න එකක් press කරලා save video කියන එක දෙන්න. හරි ඔයාලට බලා ගන්න හැබැයි යටින් 100 ගණන් පිරුණම විදිහට save වෙලා. ඉතින් ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට එකක් ආවට පස්සේ මෙන්න මෙතනින් cancel කියන එක දීලා මෙතනින් back වෙන්න. එච්චරයි ඔයාලට කරගන්න තියෙන්නේ. ඊළඟට ඔයාලා තව දෙයක් කරගන්න ඕනේ. Play Store එකට ගිහිල්ලා මෙන්න මෙතනින් search කරන්න CapCut කියලා. හරි මේ විදිහට CapCut කියලා search කරාම ඔයාලා බලාගන්න හම්බෙයි මෙන්න මේ විදිහට application එක. ඉතින් මේ application එකේ ඔයාලට screenshot ටිකකුත් බලාගන්න හම්බ වෙනවා. මේක video editing කරන application එකක්. ඉතින් ඔයාලා මේක install කරගෙන මෙතන තියෙන open කියන button එක press කරන්න. හරි ඉතින් ඔයාලට මුලින්ම ඉන්ටර්ෆේස් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන new project කියන බටන් එක උඩ එක සැරයක් press කරන එක. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ free fire account එකේ අනිවාර්යයෙන්ම photo එකක් ගහගෙන තියාගන්න ඕනේ. ඉතින් මම මෙතනින් මෙන්න මේ albums කියන එක press කරනවා. ඊට පස්සේ මෙතනින් screenshots කියන තැනට ගිහිල්ලා මම මෙතනින් photos කියන එක press කරලා ඉවරලා මම අර ගහගත්ත ස්ක්‍රීන්ෂොට් එක කොහෙද කියලා බලනවා. ඉතින් මම මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන යටින් තියෙන add කියන එක press කරනවා. හරි ඔන්න ඔය විදිහට තමයි අපි මේක අපේ work space එකට add කරගත්තේ. ඉතින් ඊළඟට ඔයාලා කරගන්න මේ CapCut කියන application එකෙන් ඔයාලා වීඩියෝ එක කරාට පස්සේ අන්තිමට මෙන්න මේ විදිහට watermark එකක් වෙනවා. ඉතින් ඔයාලා මේකට මොඩ් එකක් කිසිම දෙයක් අවශ්‍ය නැහැ මේක අයින් කරලා දාන්න. ඉතින් මේ watermark එක අයින් කරන ඔයාලට ගන්න තියෙන්නේ ඒක උඩ එක සැරයක් select කරලා ending කියන තැන මෙන්න විදිහට යටින් තියෙන delete කියන එක press කරන්න. මේක තමයි මුලින්ම කරගන්න ඕනේ. ඉතින් ඔයාලට බලා ගන්න හැබැයි මේ විදිහට ඔයාලගේ ෆොටෝ එක මෙතනට add වෙලා තියෙනවා. ඔයාලට කැමති නම් මේක මේ විදිහට දිග කරගන්න පුළුවන්. ඔයාලට මේක ඉස්සෙල්ලා දිග කරගන්න ඕනේ නැහැ. අපි අර වීඩියෝ එක දැම්මට පස්සේම දිග කරලා බලමු. ඊට පස්සේ මම මේ හිස් තැනක එක සැරයක් press කරන මේක හදිසියෙවත් click කරලා තිබ්බොත් ඉතින් ඊට පස්සේ ඔයාලට කරගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මම ඉස්සෙල්ලා පෙන්නන විදිහට ඉරි කැල්ල තිබ්බොත් ඒක press කරලා මේ විදිහට back වෙලා ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මෙතනින් overlay කියන එකට යන්න. ගිහිල්ලා add overlay කියන එක ඔයාලා press කරන්න. ඊට පස්සේ මේ විදිහින් ඔයාලා එන්න ඕනේ අර add overlay කියන එක දීලා ඉවරලා මෙතන screenshots කියන එක තියෙනවා නම් ඊට පස්සේ ඔයාලා එන්න ඕනේ මේ albums කියන එක නැවත. එතෙන්ට ඇවිල්ලා video කියන section එකට මාරු වෙන්න. මතකද මෙතනින් video කියන එක select වෙලා තියෙනවද කියලා බලන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මම මෙන්න මෙතන මෙන්න මේ විදිහට වීඩියෝ එක තියෙනවා අපි ඩවුන්ලෝඩ් කරපු එන්න එක press කරන්න. ඊට crop කරන්න අවශ්‍ය නම් ඔයාලට crop කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන crop කරන්නේ නැහැ. මම දෙනවා add කියන එක. හරි මේ විදිහට ඔයාලට වෙනවා ඇති add වුණා මේක මෙතනට. ඉතින් ඊළඟට ඔයාලට කරගන්න තියෙන්නේ මේක ඔයාලට size up කරගන්නවා නම් මේ විදිහට size කරගෙන ඉවරලා ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ වීඩියෝ එක select කරගන්න. ඊට පස්සේ ඔයාලා යටින් options ගොඩාක් බලන්න හම්බ වෙයි. එතනින් ඔයාලා remove background කියන එක press කරන්න. හරි ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ background එක remove වුණා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ගොඩාක් හොඳ application එක මේ වගේ වැඩ කරගන්න. background remove කරන්න ගොඩාක් හොඳයි. ඒ කියන්නේ ඔයාලා green screen නැතුව මේකෙන් remove කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු ඔයාගේ මෙන්න මේ තියෙන free file මේක ගානට හදාගන්න කියලා. ඉතින් ඒකට ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මෙතන මේ විදිහට පල්ලෙහාන් ඇදගෙන යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් canvas කියන එක press කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් format කියන එක ඉස්සරහ press කරලා ඉන්න. press කළා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මෙන්න මේ 9:16 කියන එක තෝරන්න. එතකොට තමයි මම අර ඉස්සෙල්ලා පෙන්නුවා වගේ වීඩියෝ එක හැදෙන්නේ. ඊට පස්සේ ඔයාලා ගන්න මෙන්න මේ අපේ free fire මෙන්න මේ විදිහට තියෙන ලෝගෝ මේ ස්ක්‍රීන්ෂොට් එක උඩ press කරලා මේ විදිහට ඔයාලා මෙහෙම ඕන විදිහට හදාගන්න. ඉතින් ඔයාලට angle කරනවා ඒවත් කරගන්න පුළුවන්. මම මේ විදිහට
මෙන්න මේ වගේ size එකකට හදා ගන්නවා. ඊළඟට මම කරන්නේ මෙන්න අපි දැන් දාගත් ඕවල් එක හදා ගන්න ඕනේ. ඉතින් ඒකට මම ඉස්සෙල්ලා මෙන්න මේ විදිහට ඉස්සෙල්ලාම ගානට මම මේ විදිහට හදා ගන්නවා මුල්ලට. ඔන්න ඔතන තමයි හදා ගන්න ඕනේ. හරි. මේ විදිහට ඕනනම් ඔයාලට උඩ මෙන්න මේ විදිහට ඔයාලගේ නමත් පේන්න හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට හදාගෙන ඉවරලා මෙන්න මෙතන යටින් තියෙන ඉරි දෙක ප්‍රෙස් කරලා බෑක් වෙනවා. ඊට පස්සේ නැවතත් සැරයක් බෑක් කළා. ඊට පස්සේ අපිට ගන්න තියෙන මෙන්න මෙතන වීඩියෝ එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ නැවතත් ඔයාලට ඕන ගන්න මේව හදා ගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ ගානකට හදා ගන්නවා. හරි. ඔන්න ඔය වගේ ගානකට තමයි මම හදාගන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ තියෙනවා සෝංග් එකක්. ඒක දැන් ඔයාලට ඇහෙන්නේ නැහැ. මොකද මම ස්ක්‍රීන්ෂොට් රෙකෝඩ් එක මයික් එක විතරයි දාලා තියෙන්නේ. ඉතින් මේ විදිහට නැවතත් ඔයාලා මේ ක්ලිප් එක උඩ ප්‍රෙස් කරලා මෙන්න මේ විදිහට මේක ඩ්‍රැග් කරගන්න පුළුවන් ඔයාලගේ වීඩියෝ එක අවසන් වෙනකම්ම. ඉතින් මේකේ අන්තිමට තියෙනවා TikTok කියන කෑල්ල. ඉතින් ඔන්න ඔතන දෙනකන් තමයි මම මේක කරගන්නේ. ඊට පස්සේ මේ TikTok කියන මෙන්න මේකේ ඔයාලට හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙන්න මෙතනින් ඔයාලට ගානට හොයාගන්න මේක අන්තිම වෙන තැන. ඊට පස්සේ මෙන්න මේ ක්ලිප් එක උඩ ප්‍රෙස් කරලා මේ ගෑන්න මේ ඉන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් යටින් තියෙන මෙන්න මේ විදිහට මේ පැත්තට ආවට පස්සේ ඔයාලට බලා ගන්න හම්බ වෙයි. මෙතන මුලින්ම තියෙන ස්ප්ලිට් කියලා එකක්. ඉතින් ඒක ප්‍රෙස් කරලා ස්ප්ලිට් කරගෙන ඉවරලා නැවතත් මේ අග එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඩිලීට් කියන එක දෙන්න. ඔන්න ඔය විදිහට තමයි අපිට මේක ඩිලීට් කරගන්න පුළුවන් ඉන්නේ අන්තිමට වැඩ නැති ටික. ඊට පස්සේ නැවතත් මෙන්න මේ ඔයාලා උඩ එක සිලෙක්ට් කරලා ඉවරලා ගානට මේක ගානටම හදා ගන්න. හරි. ඔන්න ඔය විදිහට මම හදා ගන්නවා මේක. හරි. ඔන්න ඔය විදිහට හදාගෙන ඊළඟට ඔයාලා මෙන්න මෙතන ප්ලේ කියන එක ප්ලේ කරලා බලන්න. ඔයාලා ප්ලේ බටන් එක ප්‍රෙස් කරලා ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක ඇනිමේට් වෙන්නේ මම මුලින් පෙන්නපු වීඩියෝ එක වගේ. ඉතින් මේක ඇනිමේට් කරගන්න ඔයාලා මොකද්ද කරන්න ඕනේ? මෙන්න මෙතන තියෙනවා key frame button එක. ඉතින් මෙන්න මේක තමයි key frame button එක. මේ CapCut application එක. ඉතින් ඔයාලට ඒකට කරගන්න තියෙන්නේ මුලින්ම මෙන්න මේ key frame එක add කරගන්න පොඩ්ඩක් විතර ඉස්සරහට ඇවිල්ලා ඉතින් මේ වගේ ඉස්සරහට ඇවිල්ලා මම මෙතනින් key frame button එක උඩ එක සැරයක් press කරලා key frame එක add කරනවා. ඉතින් ඔයාලට පේනවා මෙතනින් මෙන්න මේ විදිහට රතු පාට පොඩි key frame එකක් add වුණා. ඉතින් මම මේ විදිහට මේක පැත්තට ගේනවා. මේ අන්තිම හරියට ඇවිල්ලා නැවතත් මම මේක press කරලා ඊටස් මම කරන්නේ මෙන්න මෙතනින් මෙන්න මේ ඉස්සෙල්ලාම ඔයාලා ප්‍රීෆයි මේක ඉස්සෙල්ලාම සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට මේ විදිහට ඔයාලා ඩ්‍රැග් කරගන්න ඔයාලා අන්තිමට ඉවර වෙන්න ඕන තැනට. ඔයාලා Premiere Pro හරි මොනවා හරි key frames තියෙන application එක කලින් වැඩ කරලා තියෙනවා නම් ඔයාලට ලේසියෙන් මේක කරගන්න පුළුවන්. ඉතින් අන්තිම වෙන්න ඕන තැනට මේ විදිහට ඔයාලා ඔයාගේ ෆොටෝ එක හදා ගන්න ඕනේ. ඊට පස්සේ නැවත මෙන්න මෙතනින් key frame එකක් ඔයාලා ඇඩ් කරන්න ඕනේ. හරි. ඔන්න ඔය විදිහට තමයි මේ වීඩියෝ එක අපි හදාගත්තේ. ඊළඟට අපි මේක ප්ලේ කරලා බලමු. හරි ඔයාලට පේනවා මේක හොඳටම දැන් මේ අවුන විදිහට අපිට වීඩියෝ එක හැදිලා තියෙනවා. ඊළඟට අපි බලමු මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරන්නේ කොහොමද කියලා. තාමත් මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් වෙලා නැහැ. ඔයාලා මේක කරනකොට හරියට මේ මුළු එහෙම ගානට හදාගන්න මම දැන් ඉක්මනින් කරන්න ඕන නිසා ඒ විදිහට හදාගත්තා. ඊළඟට ඔයාලා බලමු මෙන්න මෙතන උඩින් තියෙන ඔයාලගේ quality එක උඩ එක සැරයක් press කරන්න. මෙන්න මේක උඩ press කරලා ඔයාලා resolution එක ඔයාලට ඕන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මම මේ 720p නැත්නම් 1080p වෙන මෙතනින් ඔයාලට ඕන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මම 1080p හරි 720p හරි මොනවා හරි මේ 720p එක හරි මොනවා තියාගන්නවා. ඉතින් මම 720p එකෙන් තියාගන්න මොකද ඒක export වෙද්දි වේගෙන් export කරන්න පුළුවන්. අනික ඔයාලට මේ frame rate එකත් ඔයාලට ඕන නම් මෙතනින් හදාගන්න පුළුවන්. එතකොට file size එකෙන් වැඩි වෙනවා. ඔයාගේ ෆෝන් එකේ ඉඩ තියෙන ප්‍රමාණය අනුව ඔයාලා මේක හදාගන්න පුළුවන්. ඉතින් හොඳම තමයි මෙන්න මේ දෙකම ඉස්සරට දාලා දෙහුවොත් ඔයාලට හැකියාවක් තියෙන හොඳම ෆයිල් එකක් මේක කරගන්න. නමුත් මේක රෙන්ඩර් වෙද්දී ටිකක් වෙලා යනවා. ඒ නිසා මම පොඩ්ඩක් මේ විදිහට මේක frame rate 25ට දාගෙන 720p දාගන්නවා resolution එක. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මෙතන ඕනනම් මේ විදිහට මේ පැත්තේ කළු පාට තැන press කරලා අයින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් දෙකනම මෙන්න මෙතන උඩින් තියෙන උඩට තියෙන මෙන්න මේ බටන් එක. ඒ කියන්නේ උඩට ඉදලයක් තියෙන බටන් එක press කරලා ඔයාලට හැකියාවක් තියෙනවා මෙන්න මේක export කරගන්න ඔයාගේ gallery එකට. හරි ඉතින් ඔයාලට මේ වෙනවා මේ විදිහට මේක load වෙනවා. හරි ඉතින් ඔයාලට මේක ෆෝන් එකෙන් ෆෝන් එකට වෙනස් වෙනවා. ඊට පස්සේ ඔයාලට ඕනම ඇප්ලිකේෂන් එකක මේක ෂෙයා කිරීම හැකියාවකුත් මෙන්න මෙතනදිම දීලා තියෙනවා. ඉතින් මම මෙතනින් done කියන එක දීලා මෙන්න මේ විදිහට back වෙනවා. ඊට පස්සේ ඔයාලට බලන්න මෙන්න මේ විදිහට ඔයාලා gallery එකට ගිහිල්ලා මේක තියෙනවද කියලා බලන්න. හරි ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක හැදිලා තියෙනවා. ඔයාලට මේකදී මෙන්න මේකේ ඔරිජිනල් තියෙන මේ song එක වැටලා තියෙයි. ඉතින් ඔයාලට මේක CapCut එකේදීම
ඕන සින්දුවක් දාලා හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube එකට වගේ අප්ලෝඩ් කරනවා නම් එන්න ඒකේ තියෙන තැනින් ඔයාලට පුළුවන් ෂෝට් වීඩියෝ එකක් විදිහට මේක එළියට දාද්දී කියන්නේ අප්ලෝඩ් කරද්දී සෝංග එක මාරු කරන්න ඒ විදිහට සෝංග එක මාරු කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම හිතන මේ වීඩියෝ එකේ තියෙන සෝංග එකම හොඳයි කියලා. ඒක නිසා තමයි මම කියලා දුන්නේ නැත්තේ අතන මේකේ මියුසික් එක මාරු කරන්න ඇති. ඉතින් මේ විදිහට තමයි ඔයාලට පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට Free Fire වගේ account එකේ ස්ක්‍රීන්ෂොට් එකේ මම ගර්ල් කෙනෙක් නඩන විදිහට හදාගන්න. ඉතින් මේ විදිහට තමයි අද වීඩියෝ එක අවසන් වෙන්නේ. ඉතින් ඊළඟට මම කියන්න ඕනේ අර TikTok application එක නැති කට්ටියට කොහොමද මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මම comment section එකේ pin කරලා තියෙනවා link එකක්. ඒකෙන් ගිහිල්ලා මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් මම මේ විදිහට දාන්න ඔයාලට පුළුවන් වෙන remove background කියන option එක තෝරලා මේක ඔයාලට ඕන විදිහට background එක remove කරගෙන හදාගන්න. මොකද හිතෙන්නේ අද වීඩියෝ එක ගැන අනිවාර්යයෙන්ම ඔයාගේ දැස comment section එකේ comment කරන්න, වීඩියෝ එක හොඳයි නම් like කරන්න, තවත් යාළුවෙකුට වැඩගත් එක කියලා දෙනවා අනිවාර්යයෙන්ම share කරන්න. ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. මොකද මේ වගේ වීඩියෝස් දිගටම ඔයාලට අරගෙන එනවා. ඉතින් අදට සමු ගන්න ඔයාලා හැමෝටම සුබ දවසක්.